පින්වතුනි, භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මගේ ශ්‍රාවකයෝ සීල සම්පන්න වෙන්න, මේ සීලයට කරන්න බැරි දෙයක් නෑ. තථාගතයන් වහන්සේගේ දේශනාව මේ සීලයට කරන්න බැරි දෙයක් නෑ. ඔබ අද අවබෝධයෙන් තෙරුවන් සරණ ගිහිල්ලා ප්‍රාර්ථනාවක් කළොත්, සිතට ගත්තොත් දිවි හිමියෙන් මං පන්සිල් කඩන්නේ නෑ. ඔබට පුළුවන්ද? පුළුවන් නම් සමාදන් වෙන්න. මේ මළුවේ වාඩි වෙන මොහොත වෙනකනුත් ඔබ අතින් සිද්ධ වෙච්ච පව් බොහොමයි. මම අතින් සිද්ධ වෙච්ච පවුත් බොහොමයි. පින්වතුනි, හරියටම තෙරුවන් සරණ ගිහිල්ලා පන්සිල් කඩන්නේ නෑ කියලා පොරොන්දු වුණොත්, ප්‍රාණ පරිත්‍යාගයෙන් පන්සිල් රකින්න පොරොන්දු වුණොත්, මෙතෙක් කරපු සියලුම පව්, මෙතෙක් කරපු සියලුම පව් පුච්චලා අහෝසි කරලා දානවා. ඒකයි සීලේ බලය. ඒක තථාගත දේශනාවේ එහෙම්මම සඳහන් කරනවා..